අනේ මේ බොරු කියන්නේ නැතුව ඉන්න අයියෝ ඔයා කතේ මොකක් මැතු මට මේ යා මෙයා ගන්න ඈ දීපාන්දරම් බොරු කියන එකේ සීමාවක් තියාගන්න අයියෝ. ඔහොම මේ බොරු කරා ඒ අක්කව අල්ලන්නේ මොකටද දැන් ඈ මගේ YouTube channel එකේ මම නේ ඉන්න ඕනේ අප්පා. මුකුත් කරන්න එපා ඔයා නිකන් ඔහොම ඉඳලා. ඈ මටද ඔය කියන්නේ නැත්නම් අක්කටද? මොනවද අප්පා මැල මේ කරන්න හදන්නේ? ඔහොම ටිකක් ඉඳලා නිකන් ඒවාටම අඬන්න ගන්න. හැබැයි ටිකක් අඬන්න මෙයා ළඟට නිකන් මූණ අත් දෙකෙන්ම මූණ වහගෙන මෙයා එතකොට උඩ නගලා මේව කරනකන් ඔයා ඉන්න. අම්මට සිරි තාත්තට ආසිරි කිව්වලු මේ ඩබල හදන්න මේ බොරුවට මට කියලා මේ නිකන් බොරු කරුණාවක් ගන්න. ඒව කොහෙද මාත් එක්ක හිතාන්නේ නැති මේ මට මෙලෝ දෙයක් තේරෙන්නේ නැහැ කියලා. උඩ නගී. ඔයා ඒක ගණන් ගන්න එපා. ඔව් අන්න එහෙම කරලා පොඩ හොඳට අඬන්න හැබැයි යා මේක සද්දෙ ඇහෙන්න හොඳට අඬන්න. ආ යයි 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 තම හරි හොඳට අඬන්නකෝ බලමුකෝ එහෙනම් කවුද දිනන්නේ කියලා. හිතාගෙන නැති මෙතන මේ මාව රවට්ටලා. අනේ අනේ. ඇත්තටම අඬනවා කියන්න පොඩ්ඩක්. ඕජු කියලා කතා කරන්න. අනේ අප්පා පන්න දැන් ඕජු කියලා කතා කරන ආ ඉන්නකෝ මෑල ඉතින් මේ මගේ නතාල් ගන්න ගන්න හදන්නේ. හෝ අක්කේ මොකෝ වුනේ? අනේ මං නම් ආව සත පහකට ගණන් ගන්නේ. ඔයාලා මේ හිතාගෙන නැත අපිට මේ මෙලෝ දෙයක් තේරෙන්නේ නෑ කියලා. ඈ අපි නිකන් මේ පොඩ්ඩක් ආදරේ නෑ නැත්තම් අල්ල පොඩ්ඩක් ඔයාලා රවට්ටලා ගත්තට පස්සේ එනා මේ මෙතන අපෙන් නිකන් බොරු සත්ත්ව කරුණාවක් ගන්න. යකෝ දේශපාලඥයන්ටත් වඩා ඔය අර කපුටීනේ. ඈ අනේ පුදුම ඩයල් තමයි. වා අක්කගේ සෙරෙප්පු එක දෙනා ඉන්න බං අර මං ඇත්තටම නන්න සුපර් සුපිරි ටීන් හිටි වැඩක් කරලා දෙන්න ඈ. තව අඬන්න තව අඬන්න තව අඬන්න. අක්කේ ඔයා දැන් උන් බොරුවට ඇඬුවට පොඩ්ඩක් දෙකට නැමිලා බලන්නකෝ මං ඔයාගේ මොකද්ද මේ අරන් තියෙන්නේ කියලා. ඔහොම නෙමෙයි ඇත්තටම අඬනවා වගේ අඬන්නකෝ ඉකි ගහලා අඬන්නකෝ. ඔව් ඔව් ඉතින් තව ටුක් ටක් කරලා ගිහලා අක්ක මේ මං මොකද්ද අරන් එන්නේ කියලා දැකලා පස්සේ ඉකි ගහන්න බෑ පොළොවේ පොස් කාගෙන තමයි අක්කට අඬන්න වෙන්නේ. අක්ක දැන් ඉන්නේ වැලි පොඩ්ඩක් මම ෂේප් වෙන්න ඕන දැන් ඒකේ මං පතුරු කෑල්ලක් කපලා ගත්තා. අක්කේ ඔයා තව චුට්ටක් අඬන්නේ නෑ අවුලක් නෑ අප්ප මොනවා වුණා පවුන ඉතින් ඔයත් හොඳ රඟපාන්න දන්නා හැබැයි යෝ මොනෝ නැත දන්නේ මං චුට්ටි පැතියා.